Sri Lanka Business TV. Hadisiyama Nimal Siripala da Silva emathi waraya gazette ekak gahano. Gazette ekak gahala waraya emathuma obathuma poddak in. Hari gazette ekak gahala kiyenawa 18 wenda Oktober maase 2022 23.2 elairak 24 me delivery order ekak ta amatarawa dollar 8ක cost recovery charge එකක් ගහනවා කියලා per CBM dollar 8ක දැන් ඒක ඔබතුමාගේ හිතුමතේට ඔබතුමා ගහනවා එහෙම කරන්න ඔබතුමාට අයිතියක් නැහැ කියලා ඔබතුමා දැනගත්තයින් පස්සේ ඔබතුමා කරන්නේ මොකද්ද ඔබතුමාගේ අධිකාරී බලයේ යටතට ගන්න මේ එමෙ ඇක්ට් එක එමෙන් කරන්න ඔබතුමා සූදානම් වෙනවා එතකොට මම කියන්නේ කරු ඇමතුමා මම ඔබතුමාට කලිනුත් මේක කිව්වා ඒක කරන්න එපා ඒක කරොත් මොකද වෙන්නේ වෙළඳ පොළ තරඟකාරීත්වය නැති වෙනවා ඔබතුමාගේ අතට මේ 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 ඒ ෆී එක කීයද කියන එක තීරණය කරන්නත් අර කලින් ගෙනාවු 43ම ආයෙ ගේන්නත් හැකියාව ඔබතුමාට තියෙනවා ඔබතුමාට ඕනම චාර්ජ් එකක් දාන්න පුළුවන් දැන් උදාහරණයක් හැටියට ඒ ඩොලර් 8 ගත්තොත් හරි ඒ ඩොලර් 8 කියන්නේ මේ තියෙන්නේ හොංකොං වලින් CBM එකකට යන්නේ ඩොලර් 24යි හොංකොං වල ඇතුලේ ඉඳලා ලංකාවට ගේන හොංකොං වල ලංකාවට ගේන හැබැයි ලංකාවේ වරාය ඉඳලා මේ ඔබතුමාලා ඔය ගහපු ඩොලර් 8 මේ පාවිච්චි වෙන්නේ ලෝකල් හැන්ඩ්ලිං වලට එතකොට 3 in 1 Hongkong වල ඉඳලා ලංකාවට ගේන්න යන්නේ ඩොලර් 24යි ලංකාවේ වරාය ඉඳලා ඒගොල්ලොන්ගේ කැලණියේ හරි කොහේ හරි මේ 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 ඒගොල්ලොන්ගේ මේ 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 ඒ කන්ටේනර් යාඩ් එකට ගෙන යන්නේ ඩොලර් 8යි ඉන්දියාවේ කන්ටේනර් එකක් ගේන්න යන්නේ ඩොලර් 15යි ඉන්දියාවේ ඉඳලා ලංකාවට හැබැයි වරාය ඉඳලා කන්ටේනර් යාඩ් එකට ගෙන යන්නේ තමන්ගේ ඒ කොස්ට් රිකවරි එක ඩොලර් 8යි එතකොට 150යි එතකොට එහෙම වුණාම වෙන්නේ ඔබතුමා මේ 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 ඒ වෙළඳ පොළ ක්‍රියාදාමයට ඇඟිලි ගහන්න ගියොත් වෙන්නේ සමා වෙන මම එහෙම කිව්වට වරදොල තේරුම් ගන්න එපා ඔබ ඒකෙම අය අතර තියෙන ප්‍රශ්නයක් ෆ්‍රේට් ෆෝඩර්ස්ලා ඒජන්ට්ස්ලා ඊළඟට මේ මේ ෂිපින් ඒජන්ට්ස්ලා අතර තියෙන ප්‍රශ්නයක් ඒ ගැන සාකච්ඡා කළා තමයි මගේ තීන්දුවක් නෙවෙයි ඉන්ඩස්ට්‍රි එකකින් ආපු තීන්දුවක් තමයි මම මේවා කරේ නමුත් මම මේක රිවයිස් කරන්න බලාපොරොත්තු වෙනවා ඒකට මම සාකච්ඡාවක් තියෙනවා බොහොම ස්තුතියි ඒ ඉන්ඩස්ට්‍රි එකත් එක්ක එකඟතාවයකට එන්න පුළුවන් නම් කමන්නේ මොකද අපි මෙතන බලාපොරොත්තු වෙන්නේ අපනයනේ එක පැත්තකින් වැඩි කරගන්න ආනයනේ පැත්තෙන් බලන්න ගරු ඇමතුමා මම කියන මේ කතාව අහන්න මට මිනිත්තුක කාලයක් තියෙනවා හරි එතකොට අපි හිතමු එක පොඩි මෙසි පෙට්ටියක් ගෙනාවා හරි ඩොලර් 15ක් ගියා ඒ පෙට්ටිය ගේන්න ඉන්දියාවෙන් ඉඳන් ලංකාවට හරි මොකක් හරි ලංකාවේ පාරිභෝගිකයන්ට අවශ්‍ය ආනයනයක් හැබැයි ඒක ඉන්දියාවෙන් ඉඳන් ගේන්න 15යි වරාය ඉඳන් අතන්න ගෙන යන්න 8යි එතකොට ලංකාවේ පාරිභෝගිකයාගේ මිල ඉතාලම ශීඝ්‍රයෙන් ඉහළ යනවා ඉතින් මට ආරංචි වෙච්ච විදියට නම් එකඟ වෙලා නැහැ අපනයන කරුව මේකට විවිධ අංශවල වැඩ කරන අය ඉන්නවා එයා ඔක්කොම එකතු වෙලා අපේ ඩිරෙක්ටර් මර්චන්ට් ෂිපින් තමයි ඔයා එක්ක ඔක්කොම එක සාකච්ඡා කරලා ඔක මේවා කරන්නේ නැත්නම් මගේ මේ තනි තීන්දුවක් නෙවෙයි ඔව් ඒක හරි නමුත් දැන් තමයි අපනයන කරුවෝ ඊයේ පෙරේදා තමයි මට රෙප්‍රසන්ටේෂන්ස් කරේ මේ පිළිබඳව ඉතින් ඒකට මම කිව්වා ඒක ගැන මට එක පැත්තක් විතරක් අහලා බෑ දෙපැත්තම අහලා ඒකට සාධාරණ තීන්දුවක් වන් දෙන්න හරි බොහොම ස්තුතියි අපි මේක මේක හරි මම නවත්තනවා මම ඉදිරිපත් කරේ මේක වැදගත් කාරණාවක් නිසා හරි මොකද අපනයන කරුවන්ට සහ ආනයන කරුවන්ට ඒ වෙළඳ පොළ ඇතුලේ තරගකාරීව ක්‍රියාත්මක වෙන්න ඉඩ දෙන්න කියන එක තමයි අපි මෙතන ඉල්ලන්නේ බොහොම ස්තුතියි Sri Lanka Business TV